ඊළඟට තෝරගත්ත ඒකකේ ඕකම කොටසක් වෙබ්සයිට් එකට දැන් අපි බලමු අපේ සිලබස් එකේ මේක තියෙනවා. හොලෙල් තිබුණා ඒ ලෙවල් වල කොහොමද තියෙනවා. GIT වලට දාලා තියෙනවා වීඩියෝ දාන එකත් උගන්වන්න කියලා. එහෙනම් අපි බලමු කොහොමද මේ සයිට් එකට වීඩියෝ එකක් දාන්න කියලා. හරි සිම්පල් වැඩක් තියෙන. දැන් ඔයාලා රූප සහ ඇනිමේෂන් දාන විදිය තේරුම් ගත්තා නම් මේකත් හරි ඊසි තේරුම් ගන්න හරි ලේසි. දැන් එහෙනම් අපි ඒක බලමු. අර විදියටම හැබැයි අපේ HTML ෆයිල් එක සහ රූපය නැත්තම් මේ වීඩියෝ එක ඔඩියෝ එක එකම ස්ථානේ තියාගන්න. දැන් මම මේකෙත් ඔක්කොම ටික මම ඩවුන්ලෝඩ් කරලා අරන් තියෙන ඩෙස්ක්ටොප් එකට. ඔයාලා වෙනම කරනවා නම් වෙනම ෆෝල්ඩර් එකක් හදලා ඒක ඇතුළේ දාගත්තත් කමක් නැහැ. හරි. දැන් එහෙනම් අපි ඔක බලමු කරන විදිය. මම ඉස්සෙල්ලම ගන්නවා අර විදියටම මෙන්න මම වෙනම සින්දුවක් මේ වීඩියෝ එකක් දාලා තියෙන වීඩියෝ 1 කියලා. ඒකේ ෆයිල් ෆෝමැට් එක බලන්න පුළුවන් මවුස් එක ටිකක් වෙලා තියන් හිටියත් MP4 එකක්. තව සින්දුවක් දාව song කියලා ඒක MP3 ෆයිල් එකක්. එතකොට වීඩියෝ එක MP4, ඔඩියෝ එක MP3 එකක්. හරි. දැන් මෙහෙමයි වෙන්නේ. නෝට්පෑඩ් එක මම ගත්තා. කලින් එකම හරි නේද? නෝට්පෑඩ් එක අරගෙන මෙන්න මෙහෙමයි යන්නේ. මේක හැබැයි පරණ version එක දැන් අපි ඉන්නේ HTML5 කියන version එකේ පරණ ඒවායිදී මේකේ තිබුණ embed කියලා tag එකක් කරන් ටිකක් කෝඩ් එක දිගයි. පාඩම් කරගන්න කොහෙත්ම අමාරුයි. හැබැයි දැන් අපිට මේකේ හරි ලේසි HTML5 වල තියෙන කොටසේ වීඩියෝ කියලා tag එකක් තියෙනවා. ප්‍රධාන tag එක වෙන වීඩියෝ. වීඩියෝ tag එක දාලා යන ක්‍රමයක් තියෙනවා. මම ඒක මේක නෝට් එක වල ටියුට් වල තියෙනවා. නමුත් අපි මේකේ විස්තර කරනවා ප්‍රැක්ටිකල් එක කරන විදිය. දැන් බලා ගන්නයි තියෙන්නේ. ඔන්න ප්‍රධාන tag එක කියන්නේ වීඩියෝ tag එක. ඊට පස්සේ වීඩියෝ එක අපිට පෙන්වන්න ෆ්‍රේම් එකේ සයිස් එක දෙන්න ඕන. මම වීඩියෝ එකේ width එකට දෙනවා 400ක්. වීඩියෝ එකට උසක් දෙනවා. height එක මම දෙනවා 300ක් දෙනවා. මොකද අපි width එක වැඩි කරන්න හේතුව අපි දැන් ගොඩක් වෙලාට යූස් කරන්නේ wide screen තිර නිසා අපි ඔය විදියට යනවා. ඊළඟට වෙන මෙහෙම දෙයක්. මේකේ controls කියන උපලක්ෂණේ නැත්නම් මම ඒක පස්සෙම උගන්වන්නම්. ඔන්න ඔහම පළවෙනි පෙළ ඉවර කරා. ඉතින් සාමාන්‍යව ලියනකොට ඔක තනි පෙළෙට ලියන්න මම ওই ෆොන්ට් එකේ සයිස් එක ලෝ කරපු නිසා ওই වගේ පෙළ දෙකකට දාන්න ඕනේ. ඊළඟට වෙන මෙහෙමයි වෙන්නේ. එනවා වචනයක් source කියලා. source කියන්නේ ප්‍රභවය. source එකේ src කියලා දාලා අන්න src ඉස්සරහලා දානවා. src ඉස්සරහ කොහොමද දාන්නේ? අදාළ බහුමාධ්‍ය ප්‍රභවය නමයි වර්ගයේ කොටස් ටික දාන්න. එහෙනම් මම මෙතනක් දානවා වීඩියෝ එක නිසා video 1.mp4 කියලා ඔක අදාළ නම දැම්මා. ඊළඟට අනිවාර්ය එකක් තියෙනවා type කියන එකක් දාන්න. type කියලා උපලක්ෂණයක් දාලා උද්දෘතකම ඇතුලේ video/ එකේ ෆෝමැට් එක දාන්න ඕන ඔහොම. මේක පොදු වාක්‍යයක්. ඔක හැම එකටම එන්න ඕන. ඔන්න ඔය දෙවෙනි වාක්‍යය. මොකද්ද? source කියන tag එක දාලා src ඉස්සරහා වීඩියෝ එකේ නමයි තියෙන තැන අවශ්‍ය නම් එහෙම දාන්න වෙනවා. මෙතන එකම ස්ථාන නිසා කෙලින්ම වීඩියෝ එකේ නමයි වර්ගය දැම්මා. type කියන එක කොහොමත් පොදු පදය. type එක ඉස්සරහා මෙන්න මේක පොදුවේ දාන ඕන වීඩියෝ/ හැබැයි මේක වීඩියෝ එකේ වර්ගය අනුව වෙනස් වෙනවා. mp4 මේක නිසා දැම්මා. හරි. ඔච්චරයි තියෙන්නේ. ඊට පස්සේ අවසානයේ අපිට කරන්න තියෙන්නේ වීඩියෝ කියන tag එක close කරන්නයි තියෙන්නේ. වීඩියෝ tag එක close කරන්න තියෙන්නේ. right. අපි කලින් ෆයිල් එකේ මේක save කරපු නිසා ගැටලුවක් නැහැ. කෙලින්ම save දුන්නා. web browser එක අරගත්තා. මේ තියෙන අපේ ෆයිල් එක දැන් මේක රීලෝඩ් කරාම අපිට අලුත් වීඩියෝ එක වැටුණා බලා ගන්න පුළුවන්. හරි නේද? ඔව් වීඩියෝ එක වැටලා තියෙනවා. හැබැයි ඔයාලට පේනවා මේකේ වීඩියෝ එක කිසිම ප්ලේ බටන් එකක් අර තියෙනවනේ ප්ලේ කරන බටන් පෝස් කරන එක සීක් බාර් එක වොලියම් අඩු වැඩි කරනනේ ඒක මුකුත් කරන්න අපිට බටන් එකක් එන්නේ වීඩියෝ එක ප්ලේ වෙන්නෙත් නැහැ. රයිට්. එතකොට මේකේ ගැටලුව තියෙන මේක. මෙන්න මෙතන ඔය control button ටික ගන්න වීඩියෝ tag එක ඇතුළේ න උපලක්ෂණයක්. ඒක විශේෂ උපලක්ෂණයක්. මොකද ඒකට වෙනම වටිනාකමක් නැහැ. ඔයාලා උපලක්ෂණ පාඩමේදී ඉගෙන ගත්තා. උපලක්ෂණයක් කිව්වහම හැමතිස්සෙම වටිනාකමක් තියෙනවා. දැන් width කියන්නේ උපලක්ෂණයක් වටිනාකමක් තියෙනවා. height කියන්නේ උපලක්ෂණයක් වටිනාකමක් තියෙනවා. හැබැයි මේන උපලක්ෂණේ controls කියන උපලක්ෂණයට කිසිම වටිනාකමක් නැහැ. නිකම්ම controls කියලා දැම්ම ස්පේස් එකක් තියලා. දැන් එහෙනම් අපි මේක වෙනසක් කරන නිසා බලමු save කළා. save කරා. ඊළඟට web browser එක අරගෙන reload කරලා බලනවා.
අන්න අර අපි YouTube එකේ වීඩියෝ වල දකින විදියටම මේක ඇවිල්ලා තියෙනවා වෙනම අදාළ වොලියම් අඩු වැඩි කරන එක, seek bar එක, play button එක, ඒකම pause button එක වෙනවා. හරි නේද? ඔන්න දැන් අපිට මේක play කරලා බලන්න පුළුවන්. සාමාන්‍ය විදිහට වීඩියෝ එක play වෙනවා කියලා.